කෙල්ලෙක් අම්මා තාත්තත් අතෑරලා කොල්ලට පුදුම ආදරයකින් ලෝකෙම එපා මට ලෝකේ ඔයා කියලා හිතාගෙන කෙල්ල ආවා. අර කොල්ලා මාසෙන් දෙකෙන් බොන්න පටන් ගත්තා. ඇවිල්ලා අර කෙල්ලට ගහනවා ගහනවා ගහනවා. ඒ කෙල්ලගේ ඇඟේ තුවාල හූරලා කොණ්ඩෙන් ඇදලා ගහනවා. ඊට පස්සේ ඒ දුක ඉවසන්න බැරුව අම්මා තාත්තත් එපා කියලා මං උඹත් එක්ක ආවේ කොච්චර බලාපොරොත්තු ඇතුවද? මගේ කනකර උකස් තියලා මං තොට සල්ලි හොයලා දුන්නේ. ගෙදර මොකුත් කන්න නෑ කියන්නේ නැතුව මිනිසුන්ගෙන් ණයට ඉල්ල ඉල්ල තම්බ තම්බ තොට කන්න දුන්නේ. එහෙම වෙලත් තෝ මට දෙන වද ටික මගේ ඇස් ඉදිරිය පිටම තොට සහ ගන්න ඕන කියලා කිව්වා. ඉතින් දවසක් මේ දෙන්න ටවුන් එකේ යනකොට බඩු ටිකක් අරගෙන පාරෙන් මාරු වෙනකොට අර කොල්ල වාහනයකට යට වුණා, අර කෙල්ල ඉස්සරහට.